ඔන්න ඉන්වෙස්ට් කරන්න ගෝල්ඩ් කොයින්ස් හොය හිටපු ඔයාට සරණ්‍යා ජුවෙලරි අපි අලුත්ම ගෝල්ඩ් කොයින් කලෙක්ෂන් එක රීස්ටොක් කරා. ඉන්වෙස්ට් කරන්න බලන් ඉන්න කෙනෙක්ට ගෝල්ඩ් කොයින්ස් කියන්නේ ඇත්තටම හොඳ මෙතඩ් එකක්. ඒකට හේතුව තමයි ඔයා ගෝල්ඩ් ජුවෙලරි එකක් මිලදී ගන්නවා වගේ නෙමෙයි, කොයින් එකක් මිලදී ගද්දී ඒකට හැදුම් කුලිය ඇඩ් වෙන්නේ නෑ. ඒ නිසා එදාට පවතින මාකට් රේට් එකට ආසන්න වශයෙන් ඔයාට ගෝල්ඩ් කොයින්ස් මිලදී ගන්න පුළුවන්. ගෝල්ඩ් කොයින්ස් අඩුම බර යන්නේ ග්‍රෑම් 1. ඒ වගේම වැඩිම බර ග්‍රෑම් 8. ඒ විදිහට ග්‍රෑම් 1, 2, 4, 8 විදිහට වර්ග හතරකින් ගෝල්ඩ් කොයින්ස් වර්ග තියෙනවා. ඉන්වෙස්ට් කරන්න ගෝල්ඩ් කොයින්ස් මිලදී ගන්න එකේ තියෙන වාසිය තමයි ඔයාගේ අතේ තියෙන පොඩි මුදලේ ඉඳන් ඔයාට ඉන්වෙස්ට් කරන්න පටන් ගන්න පුළුවන්. ඉතින් සරණ්‍යා ජුවෙලරි අපෙන් ඔයා ගෝල්ඩ් කොයින්ස් මිලදී ගද්දි ඔයාට මෙන්න මේ විදිහේ සර්ටිෆිකේට් එකක් හම්බ වෙනවා ඔයා පර්චේස් කරන හැම ගෝල්ඩ් කොයින් එකටම. ඉතින් මේ තියෙන්නේ මෙන්න මේ ගෝල්ඩ් කොයින් එකට අදාළ සර්ටිෆිකේට් එක. මුලින්ම තියෙනවා අපේ ෂොප් නේම් එක. ඊට පස්සේ ඔයාට ඩීටේල්ස් වගයක් බලා ගන්න පුළුවන් ඔයාගේ ගෝල්ඩ් කොයින් එකට අදාළව. මෙතන තියෙනවා ඇවරේජ් කැරට් ප්‍රමාණය, ඒ වගේම ඔයා පර්චේස් කරපු ගෝල්ඩ් කොයින් එකේ ෆොටෝ එකක්. ඉතින් මේ විදිහට තමයි විශ්වසනීය ලෙස සරණ්‍යා ජුවෙලරි අපි ඔයාට ඔයාගේ ගෝල්ඩ් කොයින් එක ලබා දෙන්නේ. නම් බය නැතුව ගෝල්ඩ් කොයින්ස් වල ඉන්වෙස්ට් කරන්න ඔයත් අද වෙන්න කෑගල්ල සරණ්‍යා ජුවෙලරි අපේ ෂොප් එකට.